ලෝක වාර්තාවක් ගැන කතා කරනකොට ලංකාවේ ලෝක වාර්තාව පොත ක්‍රිකට් පැත්තට තමයි ගොඩක් බර වෙන්නේ. 900ක් විතර ඉක්මවා ගිහිල්ලා 1000ක් ටච් කරන්න පුළුවන් විදිහට අපේ ලංකාවේ ටෙස්ට් වාර්තාවක් නම් තියෙනවා. තව වාර්තාවක් ඇවිල්ලා අපේ ලංකාව සතුව තියෙනවා. ඒ වාර්තාව නම් එච්චර හොඳ වාර්තාවක් නෙමෙයි. 50 years වලින් අවුරුදු 50ක් තුල 500,000 ලාංකිකයෙන්ම ලාංකික වැසියෝ ඇවිල්ලා ඝාතනය කරපු රෙකෝඩ් එකත් අපි සතුවයි තියෙන්නේ. වෙන රටක් නම් ඉන්දියන්ස් ලව මරනවා නැත්නම් ඇමරිකන්ස් ලව මැරුවා කියලා කොහෙවත්ම රෙකෝඩ්ස් නැහැ. නමුත් අපේ ලංකාවේ එහෙම රෙකෝඩ් එකක් අපි සතුව තියෙනවා. දුක් වෙන්න ඕන කාරණයක් මේ රෙකෝඩ් එක ගැන අපි කතා කරනකොට. අවංකවම කියන්න කවුරු හරි ඔබෙන් අහනකොට ඔබ කොහොමද නැත්නම් ඉංග්‍රීසි වලින් අහනවා නම් how you do කියලා. අපි එවල definitely ඒකට උත්තර දෙන්න බෑ අපි හොඳින් ඉන්නවයි කියලා. එක තුවාලයක් ඇවිල්ලා හොඳ වෙන්න කලින් තව තුවාලයක් දරාගන්න පුළුවන් සමාජයක තුල අපි ජීවත් වෙනවා. තුවාලයක් උඩ තව තුවාලයක් කියලා injured වීගෙනම ඉන්න රටක් සමාජයක් අපි. මෙහෙම ගියා නම් අපි પરම්පරාවත් ඇවිල්ලා මැරිලා යයි. නැති වෙලා යයි. එහෙමනම් එකිනෙකාට අපි උදව් නොකර නොගියොත් අපේ ලංකාව බේර ගන්න බෑ. අපි එකිනෙකාට උදව් කරමු, උදව් කරගෙන ඉදිරියටම යමු. ඔබ සැමෝටම සුබ පතනවා මේ නිදහස් දිනය February 4 වෙනිදා. Happy Independence Day to everyone you out there. ඔබ සැමෝටම සුබ නිදහස් දිනයක් වේවා. உங்கள் எல்லோருக்கும் அற்புதமான ஒரு சுதந்திர தின நாள் ஆக வேண்டும் என்று பிரார்த்திக்கின்றோம். ඔබ සැමෝටම ජය වේවා. ඔබ සැමෝම ඇවිල්ලා එකිනෙකාට උදව් කරගෙන ඉස්සරහට ඉදිරියට යමු කියලා මම නිහඬ වෙනවා.